නර්තන ශෛලියේ මාතර බෙන්තර රාගම කියන ශෛලීන් තුනෙන් බෙන්තර රංග ශෛලියට අදාළව තමයි අපි මුලින්ම ප්‍රාථමිකව සහ පාරම්පරිකව නර්තනය හැදෑරුවේ බෙන්තර සම්ප්‍රදායෙන්. සීයාගේ මීගම පරම්පරාව කරුණාචාරි පරම්පරාව කරුණාචාරි නර්තන පරම්පරාව ඒ පරම්පරා 12ක් කියලා මම අහලා තියෙන එක් වෙලාවක අපේ මාමලාගෙන් සහ සීයලාගෙන් පරම්පරා 9ක් සහිතව පැවතගෙන එනවා කියලා කියනවා. ඒ පරම්පරාවේ අන්තිමට කියන්නේ මගේ සීයා තමයි පරම්පරාවේ ඉහළටම ගෙනියන්න පුළුවන් ඒ පරම්පරාවේ නාමය ඉහළටම ගෙනියන්න පුළුවන් තැනකට ගියා මගේ සීයා කේස් ප්‍රනාන්දු කියන ගුරුතුමා සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ නර්තනය පිළිබඳ හිටපු කතිකාචාර්යවරයෙක්. ඊට පස්සේ බෙන්තර සම්ප්‍රදාය තුල තිබුණු ගොඩක් දේවල් අධ්‍යාපන පද්ධතියට සාමග මිශ්‍ර කරමින් ඒ සියලු දේවල් විශ්ලේෂණය කරලා පරම්පරාවට සහ නර්තන කලාවට දායාද කරපු කෙනෙක්. අලුතර විද්‍යාලයේදී මම ප්‍රාථමික අංශයේ සිට නර්තනය හැදෑරුවා. ඊට පස්සේ මම ද්විතීයික අංශයට කනිෂ්ඨ අංශයට ආවට පස්සේ මම 6 වසරේ සිට 9 වසර දක්වා සංගීතයේ විෂයක් විදිහට හැදෑරුවේ. ඊට පස්සේ ආයේ 10 වසරේදී විෂයන් මාරු කිරීමේදී මම නැවතත් පාරම්පරිකව අපි පවත්වාගෙන ආපු නර්තනයේ විෂයට යමු වුණා. ඊට පස්සේ උසස් පෙළ ප්‍රථමයෙන් හැදෑරුවේ ජීව විද්‍යාංශයෙන්. ඊට පස්සේ පළවෙනි වර විභාගයේ වෙනිසිරියට පස්සේ දෙවෙනි වර විෂයන් මාරු කරලා නර්තන විෂය භූගෝල විද්‍යාව සහ ඉතිහාසය යන විෂයන් තුනෙන් උසස් පෙළ හදාarලා සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයට තේරිපත් වුණා. සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේදී ප්‍රාසංගික කලාවේදී විශේෂ උපාධියක් හැදෑරුවා පහතරට ප්‍රධාන විෂය කරගෙන. එහිදී පහතරට මාතර බෙන්තර රාගම ශෛලීන් කෝලම් නර්තනය ශාන්ති කර්ම පෙළපාලි ගැමි නැටුම් ඊට පස්සේ සාම්ප්‍රදායික ගායනා සංගීතය ඒ වගේ විෂයන් බෙර වාදනය වගේ විෂයන් හැදෑරුවා. කෝලම් නර්තනයේදී කොටස් කීපයක් තියෙන පූර්ව රංග රජු සහ බිසව පැමිණීම රජු සහ බිසව පැමිණියාට පස්සේ සබ නැටුම් තියෙනවා සබ නැටුම් කොටස් ඊට පස්සේ එතනින් පස්සේ කතාවස්තුවක් හෝ දෙකක් ඉදිරිපත් කරනවා. ඒ කොටස් වලදී විශේෂිත වූ ලක්ෂණ සහිත වෙස්මුණු අපිට දක්වන්න පුළුවන්. පූර්ව රංග වශයෙන් එන්න පණවිඩ පනත් කෝලම් කියන කෝලම් වල වෙස්මුණු ඇත්තටම සාමාන්‍ය අපේ සාමාන්‍ය ජීවිතයේ පවතින සාමාන්‍ය මනුෂ්‍ය චරිත. ජස විද්‍යානය අනබෙර ඊට පස්සේ ලෙන්චිනා පොලිස් මහත්වරු ඊට පස්සේ හේවාරාලලා ඒ වගේ විවිධ කොටස්. ඒ කියන්නේ අපේ සාමාන්‍ය සමාජයේ අපිට දකින්නට ලැබෙන මුහුණු තමයි ඒ වෙස් මුහුණේදී භාවිත වෙන්නේ. එතකොට අපි සාමාන්‍ය භාවිතාවන මුහුණු ඒ කියන්නේ අපේ මුහුණු වලට ගොඩක් සමාන මුහුණක් තමයි ඒ මුහුණු වලදී අතරම දක්නට පුළුවන්. මුහුණු භාවිතා කරගෙන රංගනයක් විදිහට ඊට ඒකේ ඇත්තටම මම අර කලින් කිව්වා වගේ ශාස්ත්‍රීය පද කොටස් භාවිතයක් තියෙනවා. ඒ ශාස්ත්‍රීය පද කොටස් භාවිතයේදී අපි හිතමු දැන් අනබෙර කෝලමේදී සුද්ධ මාත්‍රා නටනවා. ඒ සුද්ධ මාත්‍රා නැටීමේදී මාතර සම්ප්‍රදායේ තියෙන සුද්ධ මාත්‍රා පදය බෙන්තර සම්ප්‍රදායේ තියෙන සුද්ධ මාත්‍රා පදයට වඩා වෙනස්. මං දැනුවත්ව මාතර සම්ප්‍රදායේ අනබෙර කරුවාගේ නර්තනයේදී සුද්ධ මාත්‍රා පදයේ ඉදිරිපත් කිරීමක් වෙන්නේ නැහැ මම දන්නා පරිදි. නමුත් ඒ මාතර සම්ප්‍රදායේදී තියෙන පද කොටස් සහ බෙන්තර සම්ප්‍රදායේදී තියෙන පද කොටස් වෙනස්කමක් තියෙනවා. ඒ කියන්නේ මේ සම්ප්‍රදායනුකූලව එන පද කොටස් වල වෙනස්කම් තියෙනවා. ඒ කියන්නේ සුද්ධ මාත්‍රා පදයේ පාතර නර්තන සම්ප්‍රදාය සහ පාතර නර්තන සම්ප්‍රදායේ මාත්‍ර ශෛලිය සහ බෙන්තර ශෛලිය අපි ගත්තාම පද කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ ඒකේ පදේ වෙනස්. ඒ පදයේ කෝලම් වලට අනුරූප වෙද්දී ඒ පදේ මිරිස්ස උඩුපිල කෝලම් සම්ප්‍රදාය සහ බෙන්තර සම්ප්‍රදායේ තුන්දුව අම්බලන්ගොඩ මීගම ඔය ප්‍රදේශවල භාවිතා වන පදේ වෙනස්. සමහර වෙලාවට බෙන්තර සම්ප්‍රදායෙම විවිධ ප්‍රදේශවල විවිධ ගුරුකුල වල වෙනස්කම් තියෙන අවස්ථාත් අපිට දක්නට ලැබෙනවා. කෝලම් සම්ප්‍රදාය අනාගතයේ අපි ඉස්සරහට ගියාම අපි බැලුවොත් දැනට කරපු ඒවා කෝලම් වල සහ ඒවා වීඩියෝ පටිගත කිරීමක් තියෙන අවස්ථා තියෙනවා. ඒ අවස්ථා වලින් සමහරට පාසල් අධ්‍යාපනයට හෝ උසස් අධ්‍යාපනයට ඒ අවස්ථාවලදී ප්‍රයෝජනට ගැනීමට තියෙයි. නමුත් කෝලම් කියන එකේ සම්පූර්ණ දේ මේක පවත්වාගෙන යයිද කියන එක මේක ශාස්ත්‍රීයව පවත්වාගෙන යයිද කියන එක පොඩි ගැටලුවක් තියෙනවා. ඒ පිළිබඳ රචනා වෙච්ච පොත් තියෙනවා. හැබැයි පොත් තිබ්බ බලියට නටන්නත් බෑ.
ඒ වගේම වීඩියෝ එක බලපු පළියට නටන්නත් බෑ. භාවිතයක් නැතිකම නිසා තමයි අපිට මේ දේවල් වියකිලා යන්නේ. ඒ වගේම මේකට අනුග්‍රහය සමග මේ අපි හිතමු කෝලම් කෞතුකාගාරයක් හෝ මොකක් හරි ඒ වගේ දෙයක් හදලා ඒක සතියකට පාරක් විදේශිකයන් දේශීය සංචාරකයින්ට මේ බැලීමට අවස්ථාවක් උදා කරලා දුන්නා. ඒ වගේ අවස්ථාවකින් මේ නැවතත් පණ ගන්න පුළුවන් වෙයි කියලා මට හිතෙනවා. ශාන්තිකර්ම ශිල්පියා කිව්වම ඔහු නර්තන ශිල්පියෙක්, පෙරවාදන ශිල්පියෙක්, ඇඹුම් ශිල්පියෙක්, චිත්‍ර ශිල්පියෙක්, මෙහුම් ශිල්පියෙක්, මෙහුම් ගෙතුම් නිර්මාණ, ඊට පස්සේ කොළ කැටයම් කලාව, ඊට පස්සේ යන්ත්‍ර මන්ත්‍ර කලාව, ඊට පස්සේ ආදී විවිධ නාට්‍ය කලාව, ඊට පස්සේ සංගීතය, ගායනය, වාදනය, ඒ වගේ සියලුම කලාවන් ප්‍රගුණ කරපු කෙනෙක් තමයි මේ ශාන්තිකර්ම ශිල්පියෙක්, කලා ශිල්පියෙක් කියලා කියන්න පුළුවන්. වර්තමාන සමාජ රටාවත් එක්ක අපිට ජීවන සටනයක තමයි යෙදෙන්න වෙලා තින්නේ. પરම්පරාව ඒ අතරින් අපි බොහොම අමාරුවෙන් තමයි මේ પરම්පරාව රැකගෙන මේ කලාව රැකගෙන යන්නේ. ඒකෙදි අපිට තියෙන يعني අපේ සාමාන්‍යයෙන් අපි අපේ වයසත් එක්ක අපි දැන් ඉගෙන ගන්න කාලේදී ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ කාලේදී රස්සාවක් කරන්න ඕනේ. ඒ දේවල් කරගෙන පෞල් ජීවිතය සහ දෙමෝපියන්ගේ වැඩ කටයුතු ඒ සියල්ල කරගෙන යද්දී අපිට සාමාන්‍ය අපේ පෞද්ගලික ජීවිතයේදී අපිට කාලය ඇත්තටම සමහර වෙලාවට මදිපාඩුවක් වෙනවා. සහ ඒ අර ප්‍රධානම අපි අපේ ජීවන කටයුතු සඳහා අපේ කාලය යොදවද්දී අපිට අර ඒ සඳහා යොදවන්න කාලයක් නැතිකම සහ ඊට වැඩිය අපිට අර ජීවත් වීම වැදගත් මොන දෙයකටත් වඩා. ඒක නිසා අර ඒ දේවල් වලට යද්දී අරකට අපිට කාලය නැති වෙනවා. ප්‍රධාන තැනක් දෙන්න වෙනවා. ඒක නිසා තමයි කලාව ගොඩක් වෙලාවට මේ පරපුරු වලින් પરම්පරාවල ඉන්න අනුප්‍රාප්තිකයින් දරුවන් මුණුබුරන් වගේ කට්ටිය ගොඩක් වෙලාවට වෙනත් විෂයන් වලට යොමු වුණාට පස්සේ තමයි මේ කලාව ගොඩක් වෙලාවට නැති වෙලා තියෙන්නේ.